ඔන්න ඉතින් අපේ යාළුවන්ට ගෙනල්ලා තියෙනවා DRL ස්ට්‍රිප් එක. ඉතින් මේක ඇප් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් ලයිට් එකක්. ඔයාලට බොක්ස් එක මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක තමයි ඇප් එක. ඔයාලට පෙන්වන්නම් ඇප් එකේ තියෙන ෆීචර්ස් ටික. ඔයාලට මෙහෙම ඔයාලට ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ප්‍රීසෙට් ටිකක් දීලා තියෙනවා. ඊට පස්සේ යාළුවා ස්ටයිල්ස් ගොඩාක් තියෙනවා. මේක ඔයාලට ඔන් කරලා දැන් පෙන්වන්නම් කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩාක් ස්ටයිල්ස් තියෙනවා. ගොඩාක් ප්‍රීසෙට්ස් තියෙනවා මෙයාලා දීලා. ඊට පස්සේ තව ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා මෙතන. ඉතින් අපිට හැම දෙයක්ම මේකේ පෙන්වන්න බෑ. මොකද ගොඩක් කාලයක් අවශ්‍යයි. ඉතින් අපි දැන් බලමු මේ ප්‍රොඩක්ට් එක එළියට අරගෙන කොහොමද කියලා ප්‍රොඩක්ට් එක තියෙන්නේ. ඉතින් මේ වගේ බොක්ස් එක තමයි අපිට මේක හම්බ වෙන්නේ. ඊට පස්සේ අපි ලයිට් එක එළියට ගත්තාම මෙන්න මේ විදිහට තමයි අපිට ලයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන QR කෝඩ් එකක් තියෙනවා. මෙන්න මේක. ඉතින් මේ QR කෝඩ් එක ස්කෑන් කළාට පස්සේ ඔයාලට මැජික් ලන්තර්න් කියන ඇප් එකට යන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක තමයි මේ QR කෝඩ් එකෙන් අපිට ඩිරෙක්ට් කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලයිට් ස්ට්‍රිප් දෙක බලා ගන්න පුළුවන්. ඉතින් මේක RGB එකක්. ඒ කියන්නේ මේකේ කලර්ස් ඔක්කොම තියෙනවා. ඉතින් අපි මේ බොක්ස් එක අයින් කළා මේක පවර් අප් කරලා බලමු කොහොමද කියලා මේකේ තියෙන කලර්ස් ටික තියෙන්නේ. හරි ඉතින් අපි පවර් අප් කළාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන කලර්ස් ටික යන හැටි. මේකේ RGB තියෙනවා. ඒ කියන්නේ red green blue colors තුනම තියෙනවා. ඒකින්ද ඔයාලට මේ රිමෝට් එකේ තියෙන ඕනම කලර් එකක් හදා ගන්න පුළුවන්. මේ තියෙන පාටවල ඕන එකක් හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද කියලා මේක ෆන්ක්ෂන් වෙන්නේ. ඉතින් ඔයාලට පෙන්වන්නම් මේකේ තියෙන ප්‍රීසෙට් එකක් ඔබලා මෙන්න මේ විදිහට ඔයාලට කලර්ස් ටික හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. අපි මේ රිමෝට් එකෙන් මේ ඇප් එකේ මෙහෙම කරද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ කලර්ස් ටික වෙනස් වෙන හැටි. ඉතින් මේ ඊට පස්සේ අපි බලමු මෙයාලා දීලා තියෙන ප්‍රීසෙට් ටික මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් එක එක ප්‍රීසෙට් තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක රුපියල් 2800යි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න ඩෙලිවරි කරලා ආඩ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පෙන්වන්නේ මේ මෝඩ්ස් ටික විතරයි. ඊට වඩා ලස්සන ගොඩාක් මෝඩ්ස් තියෙනවා. ඉතින් හැමදේම පෙන්වන්න වෙලාවක් නැහැ. මොකද මේ ලොකු වෙලාවක් යනවා. එහෙම වුණොත් එහෙම ඔයාලට පෙන්වන්න ගියොත්. ඉතින් මේකෙන් ඔයාලට ස්පීඩ් එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔන්න විදිහට ස්පීඩ් එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මේකේ ඒ වගේම තව විශේෂ දෙයක් කියනවනේ මේකේ ඔයාලට ලයිට් එකේ බ්‍රයිට්නස් අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ලයිට් එකේ බ්‍රයිට්නස් අඩු වැඩි කරගන්නත් පුළුවන්. මේ ඇප් එක හරහා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාලා ගෙන්න ගන්න පුළුවන්. ඕඩර් එකක් දාලා WhatsApp එකට අපේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. දාලා ඕඩර් එකක් දාගන්න.